ආයුබෝවන් සුබ දවසක්. මං ඊයේ ගෙනාවු වීඩියෝ එකෙන් කිව්වා මේ ට්‍රැක්ටර් ගැන එක එක විස්තර කතා කරනවා කියලා. ඉතින් මේ ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ New Line ට්‍රැක්ටරය මේකේ 8 මොඩල් එක. දැන් ජපානයේ නිෂ්පාදනය කරපු අත් ට්‍රැක්ටර් වලින් RK80 K75 ඒ වගේම මේ New Line tractor තමයි ඇත්තටම කුඹුරු වැඩට ගොඩක්ම හොඳ. ඉතින් ලොකු වැඩක් කරගන්න පුළුවන්. ඇත්තටම කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඩීසල් හොඳට වැඩ කරනවා. ඉතින් ඔයාලා මේ අත් ට්‍රැක්ටරේ ගන්නවා නම් මේ අත් ට්‍රැක්ටරේට 5.50ක් කියනවා. පේපර් සෙට් තියෙනවා. ලියාපදිංචි කරගන්න පුළුවන්. මේ අත් ට්‍රැක්ටර් තියෙන්නේ කුරුණෑගල සිට වදුරාගල පැත්තට යද්දී මල්ලිකා සෙඩ් එක හම්බ වෙනවා. ඒ සෙඩ් එකට මෙහා පැත්තේ තියෙන යාඩ් එකේ තමයි තියෙන්නේ. තවත් අත් ට්‍රැක්ටර් තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේ හාන කාලේ ඇවිල්ලා තියෙනවා. ඔයාලට අත් ට්‍රැක්ටරයක් ගන්නවා නම් මගේ නම්බර් එකත් කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා. ඒ වගේම ඒ යාඩ් එකේ මහත්මයාගේ නම්බරෙත් කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා. උදේවරුේ කතා කරන්න. ඉතින් යාළුවනේ මං මේ වගේ අත් ට්‍රැක්ටර් ඉදිරියේදී අඩුවට තියෙනවා ඔයගොල්ලන්ට අරන් එනවා. ඒ සඳහා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙලා හිටියොත් ඔයගොල්ලන්ට ලොකු වාසියක් අත් වෙයි. ගොඩක්ම ස්තුතියි.